ආයුබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් අරගෙන ආවිලා තිනවා තවත් එක මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් ඔයාලා හැමෝම වෙනුවෙන්. ඉතින් මතක් කරනවා ස්ට්‍රැටජි එකට යන්න කලින් තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා subscribe කරන්න. එහා පැත්තේ bell icon එක click කරලා තියන්න. අලුත් වීඩියෝ එකක් දාපු ගමන් අලුත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් දාපු ගමන් ඔයාලට බලන්න හැකියාව තියෙනවා. ඔයා එහෙම කරලා තිබ්බොත්. ඒ වගේම තමයි ඔයා මේ බලන්නේ බයිනරි කැම්පස් එකේ පළවෙනි වීඩියෝ එක නම් මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා අපේ channel එකේ අනිත් වීඩියෝස් උත් බලන්න. ඔයාලට ඉගෙන ගන්න ගොඩක් දේවල් අපේ channel එකේ ඇති කියන විශ්වාසය මට තියෙනවා. ඒ වගේම තමයි අපේ වීඩියෝස් හොඳයි නම් අපේ content හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවන් එක්ක අපේ channel එක share කරන්න. එහෙනම් අපි යන් අද අපේ trading strategy එකට. trading strategy එකට යන්න කලින් මේ වීඩියෝස් බලන්නේ සල්ලි හම්බ කරන්න ඕන අය. කොහොම සල්ලි හම්බ කරන්න ඕන අයද? online සල්ලි හම්බ කරන්න ඕන අය. එතකොට ඔන්ලයින් සල්ලි හම්බ කරන්න පුළුවන් ද අපිට කිසිම දෙයක් නොකර? මොකද ඔයාලා හිතන්නේ? කිසිම දෙයක් නොකර ඔන්ලයින් සල්ලි හම්බ කරන්න පුළුවන්ද? කිසිම දෙයක් නොකර ඔන්ලයින් සල්ලි හම්බ කරන්න බෑ. ඉතින් ඔන්ලයින් සල්ලි හම්බ කරන්න ක්‍රම දෙකයි තියෙන්නේ. ගොඩක් නෑ. එකක් තමයි ඔයාට පුළුවන් ඔයාගේ ස්කිල් එකක් හදාගෙන ඒ ස්කිල් එක යූස් කරලා සල්ලි හම්බ කරන්න. උදාහරණයක් විදිහට ගත්තොත් අපි මේ ට්‍රේඩින් වලදී කරන්නේ ට්‍රේඩින් සම්බන්ධ අපේ ස්කිල්ස් අපි ඩෙවලොප් කරගෙන ඒ ස්කිල් යූස් කරලා සල්ලි හම්බ කරන එක. ඒතර ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් ගත්තොත් එහෙම ඔන්ලයින් අපි කරන 5 එකේ ඔන්ලයින් සල්ලි හම්බ කරන්න පුළුවන්. එතකොට ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් කොහොමද සල්ලි හම්බ කරන්නේ? එයා සල්ලි හම්බ කරන්නේ එයාගේ ස්කිල් එක ඩෙවලොප් කරගෙන ඒ ස්කිල් එක යූස් කරලා සර්විස් එකක් දීලා තමයි සල්ලි හම්බ කරන්නේ. එහෙනම් දෙවෙනි ක්‍රමය මොකක්ද? දෙවෙනි ක්‍රමය තමයි සර්විස් එකක් සෙල් කරලා සල්ලි හම්බ කරන්න පුළුවන්. ඒක এডুকেෂන් සර්විස් එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ ඕනම දෙයක් මොකක් හරි සර්විස් එකක් කන්සල්ටන්සි වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ දෙයක් පාවිච්චි කරලා ඔයාට ඔන්ලයින් සල්ලි හම්බ කරන්න පුළුවන්. ඒතර දැන් මේ වීඩියෝස් බලන්නේ ඔන්ලයින් සල්ලි හම්බ කරන්න කැමති අය. ඒකිනුත් මේ වීඩියෝස් බලන අයට සිද්ධ වෙන්නේ සර්විස් එකක් සෙල් කරන්න නෙවෙයි. ස්කිල් එකක් ඩෙවලොප් කරගෙන සල්ලි හම්බ කරන්න. ඒතර ඔයා සල්ලි හම්බ කරන්න කලින් අපි මේක කරන්නේ සල්ලි හම්බ කරන්න තමයි. හැබැයි ඔයා සල්ලි හම්බ කරන්න කලින් ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ ස්කිල් ටික හදාගන්න. ස්කිල් එකක් හදාගන්නවා කියලා කියන්නේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් බලලා ඒ ස්ට්‍රැටජි එක විදිහට ට්‍රේඩ් කරන එක විතරක් නෙවෙයි. එහෙම කරන්න පුළුවන් නම් YouTube වීඩියෝස් බලුවාම ඕන කෙනෙකුට ට්‍රේඩින් කරන්න පුළුවන්. ඕන තරම් කරන්න පුළුවන්. හැබැයි ට්‍රේඩින් කියලා කියන්නේ වීඩියෝ එකක් බලලා ස්ට්‍රැටජි එකක් විතරක් ඔලුවට දාගෙන කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ට්‍රේඩින් වලදී ස්ට්‍රැටජි එකකට වැලියු එක තියෙන්නේ 10%ක වගේ ප්‍රමාණයක්. එතකොට අපි මේ ස්ට්‍රැටජි එකක් හැමදාම ප්‍රැක්ටිස් කරනවා. ඒ ස්ට්‍රැටජිස් විතර නම් ඔයා මේ ඉගෙන ගන්න try කරන්නේ. ඔයා හොයන්න try කරන්නේ. ඔයා ඉගෙන ගන්න ට්‍රේඩින් වලින් 10%ක වගේ කොටසක් විතරයි. තව 90%ක් තියෙනවා. ඉතින් මෙන්න මේ 90%ත් ඔයා ඉගෙන ගන්න ඕන. ඒ 90%ත් ඔයා හොයන්න ඕන. මොකද හොයන්නේ නැත්නම් ඔයාට මේ දේවල් හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා මේ දේවලුත් හොයන්න ට්‍රේඩින් ස්ට්‍රැටජි එකකට විතරක් ඩිපෙන්ඩ් වෙලා ට්‍රේඩ් කරන්න පුරුදු වෙන්න එපා. ඒ වගේම තමයි ස්කිල් එකකුත් නැතුව සර්විස් එකක් සෙල් කරන්නෙත් නැතුව ඔයා ඔන්ලයින් සල්ලි හම්බ කරන්න හිතනවා නම් ඒක සිද්ධ වෙන්නේ නැහැ. කවදාවත්ම. හරි? කවුරු හරි කෙනෙක් කියනවා නම් ඔයාගේ ස්කිල් එකක් අවශ්‍යත් නැහැ සල්ලි හම්බ කරන්න, සර්විස් එකක් සෙල් කරන්නත් අවශ්‍ය නැහැ සල්ලි හම්බ කරන්න. ඔයාට ඔන්ලයින් ඇතිතරම් සල්ලි හම්බ කරන්න පුළුවන් කියලා. ඒ වගේ දේවල් වලින් පරිස්සම් වෙන්න. මොකද එහෙම දේවල් මේ ලෝකේ නැහැ. අනිවාර්යයෙන්ම ස්කිල් එක හදාගන්න ඔයාට අනිවාර්යෙන් ට්‍රේඩින් වලින් ඉස්සරහට යන්න පුළුවන්. නිකන් ඉඳලා ඒක කරන්න බෑ. ඒ වෙනුවෙන් අනිවාර්යයෙන්ම ඔයාට වැඩ කරන්න සිද්ධ වෙනවා. වෙනදා කරාට වඩා වැඩි දේවල් අද ඉඳන් කරන්න පටන් ගන්න. වෙනදා කරාට වඩා වැඩිපුර අද ඉඳලා ප්‍රැක්ටිස් කරන්න. වෙනදා හොයපු දේවල් වලට වඩා වැඩිපුර දේවල් අද ඉඳන් හොයන්න පටන් ගන්න. වෙනදා ඉගෙන ගත්ත දේවල් වලට වඩා වැඩිපුර දේවල් ඉගෙන ගන්න පටන් ගන්න. හරි. අපි යන් අද අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට. අද අපි කරන්නේ මම කලින් කිව්වා වගේ මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් මේ මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එක අපි දන්නවා මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජිස් කරද්දී ගොඩක් වෙලාවට අපිට කැමති මාකට් එක ට්‍රේඩ් කරන්න පුළුවන්. ඒ නිසා මම මෙතනින් කැමති වොලටිලිටි මාකට් එකක් සිලෙක්ට් කරගන්න කියලා ඔයාලටත් කියනවා. මම මෙතනදී මම කැමතිම මාකට් එක තමයි වොලටිලිටි 100 ඉන්ඩෙක්ස් එක. ඒ නිසා මම මෙතනින් වොලටිලිටි 100 ඉන්ඩෙක්ස් එක සිලෙක්ට් කරගන්නවා. ඊළඟට ට්‍රේඩින් මෙතඩ් එක විදිහට අපි දාගන්නේ රයිස් ෆෝල් කියන ට්‍රේඩින් මෙතඩ් එක. මම ඒක මෙතනින් සිලෙක්ට් කරගෙන තියෙන්නේ. ඔයාලට පුළුවන් මෙතන ක්ලික් කරලා රයිස් ෆෝල් කියන එක සිලෙක්ට් කරගන්න. ඩියුරේෂන් එක.
ඩියුරේෂන් එක අපි දාන්නේ මේකෙදි 5 minute trade එකක්. ඔයාලට පුළුවන් මෙන්න මේ ටික්ස් කියන එක ක්ලික් කරලා මෙතනින් මිනිට්ස් වලට මාරු කරලා මෙන්න මේ ඩියුරේෂන් එක 5 minutes විදියට හදා ගන්න. ඊළඟට ස්ටේක් එක. හැමදාම මතක් කරනවානේ හැම වීඩියෝ එකෙම අපි කතා කරනවා. ස්ටේක් එක කියලා කියන්නේ ඔයාගේ ට්‍රේඩින් වලට වැදගත්ම සාධකයක්. මොකද ඔයා ප්‍රොෆිට් කරන ගාන සහ ලොස් වෙන ගාන තීරණය වෙන්නේ මෙන්න මේ ස්ටේක් එක මත. ඒ නිසා ස්ටේක් එක දාදී හරියට කල්පනා කරලා අවධානයෙන් ඊළඟට මොනවා වෙන්න පුළුවන්ද කියන දේ මත තීරණය කරලා ස්ටේක් එක දාගන්න. ඊළඟට allow equals වල ටික් එක දාලා තියාගන්න. මේකත් rise and fall කරද්දී වැදගත් සාධකයක්. හරි. ඊළඟට අපිට කරන්න තියෙන්නේ trading view platform එකට යන්න. ඔයාලා දන්නවා අපි minute trading කරද්දී chart එක බලන්නේ trading view platform එකෙන්. ඉතින් ඔයාලට පුළුවන් trading view platform එකට මාරු වෙන්න. මම description එකේ දාලා තියෙනවා link එකක්. ඒ link එකෙන් ගිහිල්ලා trading view platform එකට මාරු වෙන්න පුළුවන්. මම දැන් trading view platform එක open කරගෙන ඉන්නේ. මම ඒ නිසා මෙන්න මෙතනින් trading view platform එක open කර ගන්නවා. හරි. මම මෙතන select කරගත්තේ volatility 100 index එක. ඒ නිසා මම මෙන්න මෙතනින් volatility 100 index එක select කරගන්නවා. මේ වෙලාවේ select වෙලා තියෙන්නේ volatility 25 index එක. මම මේ R25 කියන එක උඩ click කරලා 100 type කරලා Deriv category එකේ තියෙන volatility 100 index එක මාරු කරගන්නවා. හරි. ඔන්න දැන් volatility 100 index එක අපි select කරගෙන තියෙන්නේ. අපි 5 minute trade එකක් තමයි දාන්නේ. ඒ නිසා අපි බලන්නේ 1 minute candles. මොකද අපි candle 5ක prediction එකක් තමයි කරන්නේ. candles 5කදී මෙන්න මේ දේ සිද්ධ වෙනවා කියලා තමයි trade එකකට enter වෙන්නේ. ඒ නිසා මම මෙතනින් 24 hours කියන එක click කරලා මෙතනින් 1 minute වලට අපේ candle chart එක මාරු කර ගන්නවා. හරි. ඔන්න අපි volatility 100 index එකේ 1 minute candle chart එක add කරගෙන තියෙන්නේ. හරි. අපි දැන් අපේ trading strategy එකට අදාළව indicators ටික add කරගන්නයි යන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මෙතන click කරලා indicator එකක් select කරගන්න. ඔන්න මම මෙතන indicators කියන තැන click කරා. ඊට පස්සේ මම මෙතනින් search කරනවා EMA කියලා. EMA කියලා search කරාම ඔයාලට බලා ගන්න පුළුවන් moving average exponential කියන indicator එක. ඔයාලට පුළුවන් මෙන්න මේ indicator එක උඩ 3 පාරක් click කරන්න. මොකද මේ indicator එකෙන් අපිට 3ක් අවශ්‍ය වෙනවා. ඔන්න එක පාරක් click කරා 2යි 3යි. ඔයාලට පේනවා මෙන්න මෙතනින් අපේ moving averages 3 add වෙලා තියෙනවා. හරි. අපි දැන් මුලින්ම මේක settings ටිකක් වෙනස් කරගන්නයි යන්නේ මේ indicators 3. මෙන්න මේ settings icon එක click කරන්න පළවෙනි indicator එකේ. ඊට පස්සේ ඔයා එන්න input වලට ඇවිල්ලා length එක දාගන්න 9ක් කියලා තියෙන එක 100ක් විදිහට. ඔන්න අපි ඒ indicator එක වෙනස් කරගත්තා. මම ඊට පස්සේ okay button එක click කරා. ඊළඟට මම මේ දෙවෙනි indicator එක settings ටික වෙනස් කරගන්නයි යන්නේ. මම ආපහු මේ දෙවෙනි EMA එකේ settings වල click කරනවා. මේකෙත් ඔයා input වලට ඇවිල්ලා length එක දාගන්න 100ක් විදිහට. 100ක් විදිහට දාලා මෙන්න මේ source කියන එක ඔයා වෙනස් කරන්න high වලට. source කියන එක high වලට වෙනස් කරලා okay කරන්න. ඒ high වලට වෙනස් කරාම මොකද වෙන්නේ? moving average එක මේ මාකට් එක එවරේජ් කරන්නේ කැන්ඩල් එකේ හයි ප්‍රයිස් එකට. හරි. ඒ නිසා තමයි මේ හයි ප්‍රයිස් එක තියෙන මූවින් ඇවරේජ් එක අර කලින් අපි දාගත්ත ක්ලෝස් ප්‍රයිස් එකට වඩා ඉහළින් හැදිලා තියෙන්නේ. ඊළඟට අපි අපේ තුන්වෙනි ඉන්ඩිකේටර් එකේ settings වලට යනවා. ගිහිල්ලා මේකේ input වල length එක දාගන්න 100ක් විදිහට. ඊළඟට මේකේ source වලට අවිල්ලා මෙතනින් දාගන්න low විදිහට. මේකෙදි වෙන්නේ මේ moving average එක candle වල price එක average කරන්නේ candle එකේ low price එකට. හරි. ඒ නිසායි මේ moving average එක අනිත් දෙකටම වඩා පහළින් තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ okay button එක click කරන්න. හරි. ඔයාලා දන්නවා 100 moving average එකක් ඇයි අපි market එකක trade කරද්දී පාවිච්චි කරන්නේ? market එකේ overall trend එක බලා ගන්න. 100 moving average එකක් එක්ක අපි market එකේ overall trend එක බලන්නේ කොහොමද? 100 moving averages වලට වඩා market එක ඉහළින් ගමන් කරනවා නම්, එහෙම නැත්නම් price එක moving average එකට වඩා ඉහළින් තියෙනවා නම් අපි කියනවා market එක uptrend එකක තියෙනවා කියලා. 100 moving average එකට වඩා candles හැදිලා තියෙන ඉහළින්. එහෙනම් අපි කියනවා මේ වෙලාවේ market එක uptrend එකක තමයි තියෙන්නේ කියලා. ඒ වගේම තමයි
100 moving average එකට වඩා මාකට් එක පහලින් ගමන් කරන වෙලාවක. මෙන්න මේ වගේ. හරි. මෙන්න මේ වගේ වෙලාවකදී අපි කියනවා මාකට් එක මේ වෙලාවේ තියෙන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක කියලා. හරි. මේ තියෙන ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. එතකොට මේ moving averages තුනක් තියෙනවානේ. මෙන්න මේ තුන ඇතුලේ ගමන් කරනවා මාකට් එකක්. හරි. මෙන්න මේ වගේ. මෙන්න මේ වගේ තියෙන වෙලාවකදී ඔයා එන්ට්‍රීස් ආවට ගන්නෙ නැහැ. මේ වෙලාවේදී අපිට අප් ට්‍රෙන්ඩ් එකක් කියලා කියන්නත් බෑ, ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා කියන්නත් බෑ. ඒ නිසා මේ වගේ එන්ට්‍රීස් එනවා නම්, මේ වගේ තැන්වලදී එන්ට්‍රි එකක් ආවොත් මේ ස්ට්‍රැටජි එකේදී අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ. ඒක අපි අතෑරලා දාන්න ඕන. ඒකට මේ වගේ තැන්වලදී අපි ට්‍රෙන්ඩ් එකක් නැහැ කියන එක තමයි කියන්නේ. channel එකක් මේ moving average වල ගෑවිලා තියෙනවා නම්, වැදිලා තියෙනවා නම් pin එක වෙන්න පුළුවන්, body එක වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවකදී අපි trade වලට enter වෙන්නේ නැහැ. හරි, ඒකත් මතක තියාගන්න ඕනේ. ඊළඟට අපි මේකට තවත් indicator එකක් add කරගන්නයි යන්නේ. ඔයාලට පුළුවන් එන්න indicators වලට ඇවිල්ලා search කරන්න VOR කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් vortex කියන indicator එක. ඔයා මෙන්න මේ vortex කියන indicator එක උඩ click කරන්න. ඔන්න අපි දැන් vortex indicator එකත් add කරගෙන තියෙන්නේ. මෙන්න මේ vortex indicator එකේ අපි settings පොඩ්ඩක් වෙනස් කරගමු. ඔයාට පුළුවන් මෙන්න මෙතනින් මේ indicator එකේ settings වලට එන්න. ඇවිල්ලා මේකේ period එක 14ක් කියලා තියෙන එක ඔයා වෙනස් කරන්න දෙකක් විදිහට. හරි. වෙනස් කරලා ඔයාට පුළුවන් මේකේ OK button එක click කරන්න. හරි. ඔන්න දැන් අපි vortex indicator එකත් add කරගෙන තියෙන්නේ. vortex indicator එකේ ඔයාලට පේනවා ඇති නිල් පාට සහ රතු පාට lines දෙකක් ගමන් කරනවා. මෙන්න මේ lines දෙක cross වෙනවා. මේ විදිහට cross වෙලා රතු පාට line එක ඉහළට ගමන් කරනවා නම් අපි කියනවා market එක down වෙනවා කියලා. හරි. ඒ වගේම තමයි මෙන්න මේ විදිහට cross වෙලා නිල් පාට line එක ඉහළට එනවා නම් අපි කියනවා market එක up වෙනවා කියලා. හරි. ඔන්න දැන් moving averages වලින් මොකද්ද බලන්න කියලාත් ඔයා දන්නවා. vortex indicator එකේදී මොකද්ද බලන්න කියලාත් දැන් ඔයා දන්නවා. හරි. දැන් අපි කරන්න යන්නේ තව indicator එකක් මේකට add කරගන්නවා. ඔයා එන්න ආපහු indicators වලට. ඇවිල්ලා search කරන්න STO කියලා. STO කියලා search කරාම ඔයාට බලා ගන්න පුළුවන් stochastic RSI කියන indicator එක. ඔයා මෙන්න මේ indicator එක උඩ click කරන්න. හරි. ඔන්න stochastic RSI indicator එකත් අපි add කරගෙන තියෙන්නේ. මෙන්න මේ indicator එකේදී ඔයාලට පේනවා ඇති stochastic RSI indicator එකේ මෙන්න මේ තියෙන 80 line එකක්. හරි. ඒ වගේම 20 line එකක් තියෙනවා. මෙන්න මේ stochastic RSI එකේ නිල් සහ රතු line දෙක මෙන්න මේ 80 line එකට වඩා ඉහළින් cross වෙලා 80 line එකට වඩා ඉහළින් cross වෙලා රතු පාට line එක මෙන්න මේ විදිහට ඉහළට එනවා නම් අපි කියනවා මාකට් එක මේ වෙලාවේදී ඩවුන් වෙනවා කියලා. ඒ වගේම තමයි මෙන්න මේ ස්ටොකාස්ටික් RSI එකේ නිල් සහ රතු ලයින් දෙක 20 ලයින් එකට වඩා පහළින් ක්‍රොස් වෙලා නිල් පාට ලයින් එක මෙන්න මේ විදිහට ඉහළට එනවා නම් අපි කියනවා මාකට් එක මේ වෙලාවේදී අප් වෙනවා කියලා. හරි. ඔන්න ඔය විදිහට තමයි මේ ඉන්ඩිකේටර් එකෙන් මාකට් එකේ මොකද වෙන්නේ කියලා බලන්නේ. දැන් අපි මේකට ඉන්ඩිකේටර් සෙට් කරගෙන ඉවරයි. අපි මේ කන්ෆර්මේෂන් තුනක් ගන්නවා. මේ කන්ෆර්මේෂන් තුනම ගන්නෙ කොහොමද කියලා දැන් ඔයා දන්නවා. දැන් ඔයා ලෑස්ති වෙන්නේ මේකේ එන්ට්‍රි එකක් ගන්නෙ කොහොමද කියලා බලන්න. ඉතින් මේකට එන්ට්‍රි එකක් ගන්න නම් මේ අපි කතා කරපු දේවල් තුනම එකම අවස්ථාවේ සිද්ධ විය යුතුයි. අපි බලමු මේවා එකම අවස්ථාවේ සිද්ධ වෙන තැන් තියෙනවද කියලා. උදාහරණයක් විදිහට අපි මෙතන ගත්තොත් මොකද වෙන්නේ? ඔයාට පේනවා ඇති මෙයා මෙතනින් ක්‍රොස් වුණාට vortex එකේ ක්‍රොසින් එක සිද්ධ වෙලා නැහැ. ඒ නිසා මෙතනදී අපිට එන්ට්‍රි එකක් ගන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඔන්න අපි මාකට් එකේ අවසාන හරියට ඇවිල්ලා තියෙන්නේ එන්ට්‍රි එකක් එනවද කියලා බලන්න. දැන් මෙතන නම් අපිට එන්ට්‍රි එකක් එන්න නැහැ. මොකද හේතුව මෙයා පහලින් තමයි තියෙන්නේ. මෙයා ඉහළින් ක්‍රොස් වුණොත් තමයි අපිට එන්ට්‍රි එකක් එන්නේ. මෙන්න මෙතන අපිට එන්ට්‍රි එකක් ඇවිල්ලා තියෙනවා කලින්. නේද? මේ බලන්නකෝ. මෙතන මොකද වෙලා තියෙන්නේ?
අපේ පළවෙනි කන්ෆර්මේෂන් එක තමයි මෙන්න මේ ස්ටොකාස්ටික් RSI ඉන්ඩිකේටර් එක. ස්ටොකාස්ටික් RSI ඉන්ඩිකේටර් එක ඔන්න ක්‍රොස් වෙනවා 80 ලයින් එකට වඩා ඉහළින් ක්‍රොස් වෙලා රතු පාට ලයින් එක තමයි මේ විදිහට ඉහළට එන්නේ. එහෙනම් ඒකෙන් කියවෙනවා මාකට් එක මේ වෙලාවේදී ඩවුන් වෙනවා කියලා. ඊළඟට ඔයා බලන වෝටෙක්ස් ඉන්ඩිකේටර් එකේදී මොකද වෙලා තියෙන්නේ කියලා ඔයාට පේනවා ඇති වෝටෙක්ස් ඉන්ඩිකේටර් එකෙත් මෙන්න මේ වෙලාවේදී නිල් සහ රතු ලයින් දෙක ක්‍රොස් වෙලා රතු පාට ලයින් එක ඉහළට ගමන් කරලා තියෙනවා. ඒකෙන් මොකද්ද කියවෙන්නේ? එකෙන් කියවෙන්නේ මාකට් එක ඩවුන් වෙන්න යන්නේ කියලා. ඒ වගේම තමයි ඔයාට පේනවා ඇති මේ වෙලාවේදී අපේ මූවින් ඇවරේජස් වලට වඩා කැන්ඩල් එක පහලින් තමයි හැදිලා තියෙන්නේ. ප්‍රයිස් එක පහලින් තමයි යන්නේ. ඒ කියන්නේ මාකට් එක මේ වෙලාවේ තියෙන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක. එතකොට මෙයත් ඔයාට කියන්නේ ඩවුන් කියලා, මෙයත් ඔයාට කියනවා ඩවුන් කියලා, මෙයත් ඔයාට කියනවා ඩවුන් කියලා. ඔයා මොකද කරන්නේ? මෙන්න මේ අදාළ කැන්ඩල් එක හැදිලා ඉවර වෙලා ඊළඟ කැන්ඩල් එකකින්, ඒ කියන්නේ මෙන්න මේ කැන්ඩල් එකකින් එන්ටර් වෙනවා 5 minute trade එකකට. ඔයාට පේනවා ඇති 1 2 3 4 5යි මාකට් එක පහළට ගමන් කරලා තියෙනවා. හරි, ඔන්න ඔය විදිහට තමයි මේකෙදී ලෝවර් ට්‍රේඩ් එකකට අපි එන්ටර් වෙන්නේ. අපි බලමු මේක එන්ට්‍රි එකක් આવුත් ගන්න අපි try එකක් දෙමු. ඊළඟට මේ තියෙන්නේ අප් ට්‍රෙන්ඩ් එකක් නේද? මාකට් එක මූවින් ඇවරේජස් වලට වඩා ඉහළින් තමයි ගමන් කරන්නේ. ඒතකොට අප් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා නම් මාකට් එක අපි ගන්න මොන ට්‍රේඩ්ද? higher trades විතරයි. මෙන්න මේ වගේ. ඔන්න අප් එකට ට්‍රේඩ් එකක් ගන්න විදිය. පළවෙනි කන්ෆර්මේෂන් එක ස්ටොකාස්ටික් RSI ඉන්ඩිකේටර් එක. ඔන්න ඔයාලට පේනවා 20 ලයින් එකට වඩා පහළින් මෙන්න මේ ලයින් දෙක ක්‍රොස් වෙලා නිල් පාට ලයින් එක ඉහළට එනවා. ඒ කියන්නේ මාකට් එක අප්. ඊළඟට ඔයාලට පේනවා වෝටෙක්ස් ඉන්ඩිකේටර් එක මෙන්න මේ විදිහට ක්‍රොස් වෙලා නිල් පාට ලයින් එක ඉහළට ගමන් කරනවා. මේ වෙලාවේදී මේකයි වැදගත්. හරි, මෙයා ක්‍රොස් වෙනවත් එක්ක මෙයාත් ක්‍රොස් වෙන්න ඕනේ. මෙයා ක්‍රොස් වුණාට පස්සේ ක්‍රොස් වුණාට වැඩකුත් නැහැ. ක්‍රොස් වුණාට කලින් ක්‍රොස් වුණාට වැඩකුත් නැහැ. දෙකම එකවරේ සිද්ධ වෙන්න ඕන. මොකද එහෙම නැත්තම් මේ පොඩි පොඩි ඒවා තියෙනවානේ, මේ වගේදී ඔයාලා ඔස් වෙනවා. හරියටම කන්ෆර්මේෂන් එක බලලා දැම්මේ නැත්තම්. හරි, ඔන්න නිල් පාට ලයින් එක උඩට එන නිසා අපි අයිඩෙන්ටිෆයි කරගන්නවා දැන් මාකට් එක අප් වෙන්නයි යන්නේ කියන එක. ඊළඟට ඔයා බලනවා මේ වෙලාවේ කැන්ඩල්ස් හැදිලා තියෙන්නේ කොහෙද කියලා. ඔයාලට පේනවා ඇති මේ වෙලාවේ කැන්ඩල්ස් හැදිලා තියෙන්නේ අපේ මූවින් ඇවරේජ් එකට වඩා ඉහළින්. ඒ කියන්නේ මාකට් එක මේ වෙලාවේදී අප් ට්‍රෙන්ඩ් එකක තියෙන්නේ. එහෙනම් මෙයත් ඔයාට අප් කියලා කියනවා. ඒ වෙලාවේදීම මෙයත් ඔයාට අප් කියනවා. ඒ වෙලාවේදීම මෙයත් ඔයාට අප් කියනවා. තුන් දෙනාම අප් කියලා නම් කියන්නේ ඔයාට පුළුවන් මෙන්න මේ කැන්ඩල් එක හැදිලි ඉවර වෙලා ඊළඟ කැන්ඩල් එක හැදිනවත් එක්කම ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. එතකොට මේ කැන්ඩල් එකෙන් තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. 1 2 3 4 5යි මාකට් එක ඉහළට ගමන් කරලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි මේ ස්ට්‍රැටජි එකෙන් ට්‍රේඩ් කරන්නේ. මම හිතනවා මේ ස්ට්‍රැටජි කරන විදිය ඔයාලට තේරෙන්නේ නැති කියලා. අපි බලමු මේක එන්ට්‍රි එකක් දාන්න පුළුවන්ද කියලා. අපි මාකට් එකේ මුලට ආපහු සැරයක් යන්. තාම අපිට එන්ට්‍රි එකක් ගන්න chance එකක් නැහැ. අපි මාකට් එක මාරු කරලා බලමු. දැන් අපි 100 තියෙන්නේ. මම 25 මාරු කරනවා. මෙතනත් අපිට එන්ට්‍රි එකක් නැහැ. හේතුව මොකද්ද? මේ මූවින් ඇවරේජස් උඩ තමයි මාකට් එක තියෙන්නේ. ඒ නිසා මෙතන අපිට එන්ට්‍රි එකක් ගන්න බෑ. 10 එකත් බලමු. මෙතන ගන්න පුළුවන්ද? මෙතනත් බෑ. මූවින් ඇවරේජස් උඩ තමයි මාකට් එක තියෙන්නේ. 50 හරි. මෙතනත් අපිට දැම්ම එන්ට්‍රි එකක් කෙන එකක් නැහැ. හේතුව එන්ට්‍රි එකක් එන්න නම් මාකට් එක ඉහළට ගිහිල්ලා පහළට ක්‍රොස් වෙන්න සිද්ධ වෙනවා. හැබැයි ඉහළට යන වෙලාවෙදී ගොඩක් වෙලාවට මේක ආපහු මෙන්න මෙතනින් කැපෙන්න පුළුවන්. ක්‍රොස් වෙන්න පුළුවන්. මේක උඩට යන්න පුළුවන්. එහෙම වුණොත් එන්ට්‍රි එකක් ගන්න බැරි නම් කොහොමත් දැම්ම මේ මාකට් එකේ අපිට එන්ට්‍රි එකක් ගන්න පුළුවන් වෙන්නේ නැහැ. 75 එක
හරි. මෙන්න මෙතනින් ඔයාලට පේනවා ඇති මේ ලයින් දෙක ක්‍රොස් වෙලා තියෙන්නේ. මම මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. OTT 75 ඉන්ඩෙක්ස් එකේ. ඒතකොට මේක අපි පොඩ්ඩක් හරියටම ගත්ත එන්ට්‍රි එකක් නෙවෙයි. ඒකට හේතුව මම කියන්නම්. හරි. මෙතන ඔයාලට පේනවා ඇති මේ මූවින් ඇවරේජ් එක උඩ තමයි කැන්ඩල් එක හැදිලා තියෙන්නේ. නේද? ඒ නිසා අපිට මේක හරියටම කන්ෆර්මේෂන් එකක් විදිහට ගන්න බෑ. හැබැයි ඔයාලට දාලා පෙන්නන්න ඕන නිසා තමයි මම මෙතනදී දාලා පෙන්නුවේ. මෙන්න මේ වගේ දෙකම එකට ක්‍රොස් වෙන්න ඕන. ඒ වගේම මේ මූවින් ඇවරේජස් වලට වඩා මේ තුනෙන් ගෑවිලා තියෙන බෑ කැන්ඩල් එකක් මූවින් ඇවරේජ් එකට වඩා පහලින් තමයි හැදිලා තියෙන්න ඕනේ. අපි බලමු විනාඩි 5ක් තියෙනවා මේ ට්‍රේඩ් එක. විනාඩි 5 අවසානයේ මොකද වෙන්නේ කියලා. තව විනාඩි 4යි. තප්පර 14ක් තියෙනවා. හරි. අපි බලමු. ඔන්න එයා පහලට ආපහු වෙනවා. තව විනාඩි 3යි තප්පර 52ක් තියෙනවා. හරි. දැන් මේ වගේ යද්දී අපි මේ ඉන්ඩිකේටර්ස් වල මාකට් එක හැසිරෙන්නේ කොයි විදිහටද කියලා බලන්න පුළුවන්. දැන් බලන්න මෙන්න මෙතන ඉඳලා අපි මේ එන්ට්‍රි ගත්තානේ. දැන් මෙතන ඉඳන් මේ ඉන්ඩිකේටර් එක ඔයාලට පේනවා ඇති ඩිරෙක්ෂන් එකක් නැහැ. හරිද? ඩිරෙක්ෂන් එකක් නැහැ කියලා කියන්නේ මේ ඉන්ඩිකේටර් එකේ ගොඩක් වෙලාවට මෙයා මොකද කරන්නේ? එක රේන්ජ් එක තමයි ගමන් කරන්නේ. දැන් ආපහු මෙයා තව ටිකයි. ආපහු ඔන්න පොඩ්ඩක් පහළට එනවා. මොකද මෙතනදී අපිට මාකට් එකේ ලොකු මූවමන්ට් එකක් දැක්කේ නැහැ. නේද? මොකද රේන්ජින් මාකට් එක වගේ තමයි මාකට් එක ගමන් කරන්නේ. ඒක රේන්ජ් එක. මොන දැන් ආපහු මේ මූවින් ඇවරේජ් එක පහළට කැන්ඩල් එක ගමන් කරයි වගේම තමයි අපිට පේනවා දැන් මේ ඉන්ඩිකේටර් එකේ ඩිරෙක්ෂන් එක වෙනස් වෙලා තියෙනවා. ඒත් එක්කම මෙයත් හොඳට අර නිල් පාට ලයින් එකත් එක්ක ටිකක් ඈතින් ගමන් කරන්න පටන් ගන්නවා. දැන් අපිට ටිකක් විශ්වාස කරන්න පුළුවන් මේ ට්‍රේඩ් එක වින් කරන්න තියෙන chance එක වැඩි කියලා. හැබැයි අර කලින් අවස්ථාවේදී මම කිව්වනේ මෙයා මෙහෙම කෙලින් තියෙන බව අවස්ථාවේ මෙතන තිබ්බේ රේන්ජ් එක ගමන් කරපු මාකට් එක. ඒතර ඒ වගේ වෙලාවක දිගටම තිබ්බනම් උදාහරණයක් විදිහට හිතන්න අන්තිම විනාඩි වෙනකන් ඒ වගේ තිබ්බා කියලා. මම කරන්නේ ට්‍රේඩ් එක සෙල් කරලා දාන එක. මොකද හේතුව ඒ වෙලාවේදී අපිට ට්‍රේඩ් එක වින් කරයිද ලොස් වෙයිද කියලා හරියටම අයිඩෙන්ටිෆයි කරගන්න අමාරුයි. අනිවාර්යෙන් එක ඩිරෙක්ෂන් එකට මාකට් එක යන්න ඕනේ. එකම තැනක මාකට් එක ගමන් කරනවා නම් අපිට ඒ වෙලාවේදී ලොකු අවධානමක් තියෙනවා අපේ ට්‍රේඩ් එක හෝල්ඩ් කරන් ඉන්න එකේ. තව විනාඩි දෙකක් තියෙනවා. අපි බලමු මේ විනාඩි දෙක ඉවර වෙද්දී දැන් මෙතනදී මම මේ ට්‍රේඩ් එකට එන්ටර් වුණේ අපේ මූවින් ඇවරේජස් වල කැන්ඩල් එක වැඩිලා තියෙද්දි. මම ඔයාලට කිව්වා එහෙම ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න එපා කියලා. දැන් මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා කියලා ඔයා කොයිම හේතුව හින්දාවත් මේ වගේ අර උඩින් තියෙන තැන්වලදී ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න එපා. ඒකට හේතුව මෙතන අපි ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරාට ලොස් වීමේ වැඩි අවදානමක් තියෙනවා. මොකද ඒ වගේ උඩින් තියෙන වෙලාවකදී ගොඩක් වෙලාවට මාකට් එක රේන්ජ් එකට ගමන් කරන්න try කරනවා. තව විනාඩියයි තප්පර 26ක් තියෙනවා මේ ට්‍රේඩ් එක ඉවර වෙන්න. අපි බලමු. දැන් මාකට් එක පහළට ගමන් කරනවා. දැන් මෙතනින් ආපහු පොඩ්ඩක් උඩට එයි මාකට් එක නේද? මොකද හේතුව මෙතන සපෝට් ලෙවල් එකක් තියෙනවා. මේ ලෙවල් එකට ආවට පස්සේ ගොඩක් වෙලාවට මාකට් එක උඩට එන්න chance එක තියෙනවා. උඩට ආවත් අපි දන්නවා තව විනාඩියයි තියෙන්නේ. ඒ විනාඩිය ඇතුළත අපේ පටන් ගත්ත තැන පහු කරලා යන්න මේ කැන්ඩල් එකට හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා අපිට බය නැතුව මේ ට්‍රේඩ් එක අල්ලගෙන ඉන්න පුළුවන්. ට්‍රේඩ් එක සෙල් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔන්න දැන් අර සපෝට් ලෙවල් එකත් මේ කැන්ඩල් එකෙන් බ්‍රේක් කරා. දැන් ගොඩක් වෙලාවට මාකට් එක පහළට තවත් ගමන් කරයි. හරි. තව තප්පර 34යි තියෙන්නේ. තව තප්පර 16යි 15යි. ඔන්න දැන් අපිට අය සෙල් කරන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ ට්‍රේඩ් එක. මේක අය අනිවාර්යෙන්
අපි ප්‍රොෆිට් කරනවාම තමයි. නේ අපිට පේනවනේ මෙතනින් අපි පටන් ගත්තා මෙච්චර උඩට එන්න විදිහක් නැහැ. හරි. ඔන්න අපි ඒ දාපු ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා. එතන මම කන්ෆර්මේෂන් ටික එක්කවර ට්‍රේඩ් කරලා පෙන්නුවේ. මෙතනදී අපි හරියටම මූවින් ඇවරේජ් එක කන්ෆර්මේෂන් එක නැතුව ට්‍රේඩ් එකට එන්න උනේ අපේ කාල වේලාව පිළිබඳ තියෙන ප්‍රශ්නේ නිසා. මොකද එන්ට්‍රි එකක් එනකන් අපිට තව බලන් ඉන්න සිද්ධ වෙනවා. මොකද මේ මාකට් එක විතරයි අපිට මේ වගේ ආසන්න වශයෙන් එන්ට්‍රි එකක් ආවේ. අනිත් මාකට් එකේම අපිට එන්ට්‍රි එකක් එන්න ආසන්න වෙලා තිබ්බේ නැහැ. ඉතින් ඒ නිසා තමයි මේ මාකට් එකේදී මේ විදිහට ට්‍රේඩ් එකට එන්න උනේ. මම හිතනවා මේක කරන විදිය ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් මොකද හිතන්නේ වීඩියෝ එක ගැන? අනිවාර්යෙන්ම පහලින් ගිහිල්ලා කමෙන්ට් කරන්න. ඒ වගේම අපේ Telegram channel එක තියෙනවා. ඒකටත් join වෙන්න. ඒකේ link එකත් මම description එකේ දාලා තියෙනවා. ඔයාගේ යාළුවටත් මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම share කරන්න. ඒ වගේම තමයි තව මතක් කරන්න දෙයක් තියෙනවා. ඒ තමයි දෙවෙනිදා අපේ අලුතෙන් batch එක පටන් ගන්නවා. ඉතින් තව මේ සම්බන්ධව trading සම්බන්ධව වැඩිදුර ඉගෙන ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් දෙවෙනිදා අපේ පටන් ගන්න batch එකට ඔයාට join වෙන්න හැකියාව තියෙන. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් මේ ඔයාලට පේන numbers වලට කතා කරලා class එකේ ඔයාගේ seat එක වෙන් කරගන්න. හරි. එහෙනම් අදට අපි අපේ session එක මෙතනින් ඉවර කරනවා. එහෙනම් ඔයාලා හැමෝටම ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.